ජූට් මහත්තයාට මේකල මඟුලක් වුණාද? සුදු මැණිකේට ආව මඟුලක්. පෙන්නේ නැද්ද මොණේ ගැටි? එක මලගෙදරට ඇවිල්ලා වගේ. විවාහ ජතුලත් වීම ඔබගේ කැමැත්ත බැවින් ඔබගේ දකුණුවත් එක්කර දෙවියන් වහන්සේ හා උන්වහන්සේගේ සභාව ඉදිරියේදී ඔබගේ කැමැත්ත ප්‍රකාශ කරන්න. දරණ හඬක් හිත තුනේ නිදන නිතක් මට ලැබුණේ විවසන තරම් රෙලිසයුරේ නිදන කිමක් නැවෙරනේ වැවිලා වෙරනට ආදරේ අද රාත්‍රී අට